ඔයා හැමදාම සාරි අඳින කෙනෙක්ද? එහෙමත් නැත්නම් ඔයාට සාරි අඳින්න අපහසුයිද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි කියලා මං හිතනවා. මං මේ සාරි එක හදලා තියෙන්නේ විනාඩියක් වගේ කාලයකින් ඉතාමත් පහසුවෙන් ඇඳ ගන්න පුළුවන් විදිහට. බලන්න මේකේ ඉනට ප්ලීට් තියලා මහලා තමයි තියෙන්නේ. ඒ වගේම හොඳින් රඳව ගන්න පුළුවන් වෙන විදිහට හක් එකක් දාලා තියෙන්නේ. මේ විදිහට මේ සාරි එක කරකලා අරගෙන හක් එක දාගන්න විතරමයි තියෙන්නේ. ඒ වගේම පොටටත් ප්ලීට් තියලා ටැක් කරලා තියෙන්නේ. මේ විදිහට දාගෙන පින් කරගන්න තියෙන්නේ. විනාඩියක්වත් යන්නේ නැහැ. සාරි ඇඳලා ඉවරයි. ඔයාලටත් මේ වගේ පහසුවෙන් ඇඳ ගන්න සාරි එකක් හදාගන්න ඕන නම් මට කතා කරන්න. ඔයාලගේ සයිස් එකට ඔයාලා කැමති විදිහට මම ඔයාලට කස්ටමයිස් කරලා දෙන්නම්. ඉතින් ඉක්මන් කරලා මට කතා කරන්න.